overthink things, baby, 'cause I know that you do. සුබ දවසක්. ඔයගොල්ලෝ හැමෝම අපේ රේස් ශ්‍රී ලංකා ස්පෝර්ට් channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයගොල්ලෝ බලන්න ඇති මොකද්ද මේ රේස් ශ්‍රී ලංකා ස්පෝර්ට් කියන්නේ කියලා. channel එක ගැන පොඩි introduction එකක් මම දෙන්නම්. ලංකාවේ හුඟක් YouTube content කරන අය ඉන්නවා. එක එක විදි වලින් content කරන. ඉතින් අපේ channel එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ලංකාවේ රේස් ගැන, රේස් ඉන්ටර්විව් ගැන, ස්පෝර්ට් කාර් ගැන, ඒ කම්පියුටර්ස් ගැන ඉන්ටර්විව්, රේස් ඉවෙන්ට් ගැන full coverage එකක් දෙන්න තමයි අපි අපේ channel එකෙන් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් රේස් කියන්නේ මොකක්ද කියන එක ඔයගලන්ට දැනුමක් දෙන්න තමයි අපි අපේ channel එකෙන් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් දිගටම අපිත් එක්ක සෙට් ලයින් කියලා මම කියනවා. අපේ අද තියෙන වැඩේ ගැන පවන් කියයි. ඔව් අද අපි ඉන්නේ කළුතර. ඔයගලන්ට පේන හැටි කළුතර බෝධිය තියෙනවා. කවුරුත් දන්න. මෙතන ඉඳන් කිලෝමීටර් 8ක් දුරින් කටුකුරුන් ට්‍රැක් එක තියෙනවා. අපි කටුකුරුන් ට්‍රැක් එකට යන ගමන් තමයි ඉන්නේ. අද දින කටුකුරුන් සර්කිට් මීටර් 2019. එහෙනම් අපි කටුකුරුන් ට්‍රැක් එකේ සෙට් වෙමු. දිගටම සෙට් වෙලා යන්න. කරනවා කියන්නේ වාහන රේස් එකේ රූල්ස් ඇන්ඩ් රෙගුලේෂන් වල තියෙනවද කියලා චෙක් කරන එක. ඒක ගන්න ස්ලස් එකෙන් කියන්නේ ශ්‍රී ලංකා ඔටෝමොබයිල් ස්පෝර්ට්. මෙතන වාහනේ බර, ඩ්‍රයිවර්ගේ සේෆ්ටි එක වගේ දේවල් තමයි චෙක් කරන්නේ. එතකොට මේ අපි ස්කූටරයිසින් කරනවා කියන එක ඉදිරි එපිසෝඩ් එකේදී ගේන්න සම්පූර්ණ විස්තර ගේන්න බලාපොරොත්තු වෙනවා. දැන් ටික රූපරාම ටිකක් බලමු.
ඊළඟට තියෙන්නේ SLGT සුපර් කාර් ඉවෙන්ට් එක. වේගවත් ඉවෙන්ට් එකක්. හුඟ දෙනෙක් ආස කරන ඉවෙන්ට් එකක්. ඊයේ දිනේ කාලගණනේ 90 පළවෙනි ස්ථානයේ ඉන්න අශාන්ෂල, දෙවන ස්ථානයේ ඉන්න උෂාන් පෙරේරා, තුන්වන ස්ථානයේ ඉන්න කුෂාන් පීරිස්. ඉතින් මේ තුන් දෙනාම හුඟක් හොඳ දාවකින් තුන් දෙනෙක්. ඉතින් හොඳ තරගයක් තියෙයි කියලා අපි හිතනවා. අපි ඉවෙන්ට් එකත් එක්ක සෙට් වෙමු. සුපර් බයික් ඕපන් ඉවෙන්ට් එක ඊයේ දිනේදී ටයිමින් වලින් පළමු ස්ථානයේ ඉන්නේ එරොන් ගුණවර්ධන, දෙවනි ස්ථානයේ ඉන්නේ සෝල් ඩැනියල්, තුන්වෙනි ස්ථානයේ ඉන්නේ නදුන් විජේසේකර. අපි හිතන හොඳ තරගයක් ලැබෙයි කියලා. මොකද වෙනස්ම ක්‍රීඩකයන් ටිකක් මූලට ඇවිල්ලා තිනවා. ඒ වගේම යතුරුපැදි විශාල සංඛ්‍යාවක් අද ධාවනය වෙනවා. ඉතින් අපි දැන් රේස් එකත් සෙට් වෙමු.
දිනේ කටුකුරුඳ ධාවන පදයේදී දැම්ම තරංකාරී ඉවෙන්ට් 31ක් පමණ පැවතුණා. ඒ අතරින් හොඳම ඩ්‍රයිවර් වුණේ අශාන් සිල්වා, හොඳම රයිඩර් වුණේ එරොන් ගුණවර්ධන. අපි මේ වගේ රේස් ඉවෙන්ට්ස් වගේම තව රේස් ගැන ගොඩක් විස්තර ඔයගලන්ට ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මතකද අපේ YouTube channel එක subscribe කරලා set වෙන්න පල්ලෙහා තියෙන bell icon එක click කරන්න. එතකොට notification ඔයගලන් ගාවට ගෙන්න ගන්න පුළුවන්. ඊළඟට අපි set වෙන්න ඉන්නේ කටුකුරුන්ද drag races 2019 තරගයත් එක්ක. අපේ මේ event එකේ Facebook එකේ අපේ page එකේ ඔක්කොම photos සහ රේස් ශ්‍රී ලංකා page එකේ page එක details සමග හැම දෙයක් ගැනම අපි අපේ page එකේ දාලා තියෙනවා. ඉතින් මතකද ඔයගොල්ලෝ page එක like කරන්න කියලා කියනවා. එහෙනම් අපි ඊළඟ race එක set වෙමු. ජය ජය වේවා.